මෙන්ඩිස්ගෙන් කලකට පසු සුපිරි ඉනිමක් දුනියා සහ වනියාගේ සුපිරි වැඩ මැක්සි උදුරාගත් ජයග්‍රහණය කතා කරමු කෙලිබිමේ කෙලිවිත් විදූ තුළින්. අයිබෝන් ක්‍රිකට් වලට ආදරය කරන හැමෝටම ඔස්ට්‍රේලියාවට එරෙහි පළමු එක්දින තරගයෙන් කරට කර සටනකින් පස්සේ සියුම් පරාජයක් ලබා ගන්නට ශ්‍රී ලංකාවට සිදු වුණේ අත්දැකීම් බහුල ග්ලෙන් මැක්ස්වෙල්ගේ ඉවසිලිවන්ත පිතිකරණය නිසා. මෙහිදී ඔස්ට්‍රේලියා කණ්ඩායම ශ්‍රී ලංකාවට එරෙහිව වැඩිම ලකුණු සංඛ්‍යාවක් හඹා ගොස් ජයග්‍රහණය ලබාගත් තරගයේ විදිහටත් මේ තරගය වාර්තා අතරට එක් වුණා. කෙසේ වෙතත් දෙපසට දෝලණය වෙච්ච මේ තරගය තුල ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ඉහළ දක්ෂතා දක්වන්නට සමත් වුණා. එදින ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගයට තරඟ වැදුනේ මෙන්න මේ අලුත් ජර්සි එක ඇඳගෙන. ඔයාලටත් පුළුවන් මේ වගේ ජර්සි එකක්, ඒ කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම අඳින ජර්සි එකේ ඔරිජිනල් රෙප්ලිකා එකක් ඔයාලගේ නමත් සටහන් කරලා මිලට ගන්න. ෆිට්සෝ වෙතින් තමයි ඔයාලට මේ අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ඔයාලට පේන මේ දුරකථන අංක වලට කතා කරන්න. ලෝකේ කොහේ හිටියත් ලෝකේ ඕනෙම තැනකට මේ ඔයාලගේ ජර්සි එක ඩෙලිවර් කරන්න ෆිට්සෝ සූදානම්ින් ඉන්නවා. ඉතින් මේ දුරකථන අංක වලට කතා කරන්න නැත්නම් මැසේජ් කරන්න, එහෙම නැත්නම් WhatsApp කරන්න. එතකොට ඔයාලටත් මේ ජර්සි එක ඔයාලගේ කරගන්න හැකියාව තියෙනවා. අවසන් 2020 තරගය සඳහා භාවිත කරපු තනතිරුවමයි මේ තරගය සඳහාත් භාවිත වුණේ. මේ නිසා අවසන් 2020 තරගයට සාපේක්ෂව තරමක ඉපිලීමේ අඩුවක් අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඒ වගේම දඟ කැවීම වැඩි වෙලා තිබිච්ච ආකාරය දැක ගන්නට හැකියාවක් ලැබුණා. මේ තනතිරුව තුල ලකුණු 290ට වැඩි ලකුණු සංඛ්‍යාවක් කියන්නේ ඉතාමත්ම හොඳ ලකුණු සංඛ්‍යාවක්. දසුන් ශානක කාසිය වාසිය දෙනාගෙන පළමුවෙන් පන්දුවට පහර දෙන්නටයි තීරණය කළේ. එයට හේතුව බවට පත් වුණේ පන්දුවාර 40ක් භාවිත කරපු තනතිරුවකයි තරඟවදී. ඉතින් මේ නිසා දසුන් අපේක්ෂා කළා දෙවෙනි අර්ධයේදී තනතිරුව වඩාත් හොඳින් දඟ කැවෙයි පළමු අර්ධයට සාපේක්ෂව කියලා. ඉතින් මේක තමයි හේතුව බවට පත් වුණේ කාසිය වාසිය දෙනාගෙන පළමුවෙන් පන්දුවට පහර දෙන්න. විදුගේ ඩ්‍රීම් 11 එකමයි ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කළේ. දුනිත් වෙල්ලාලගේ ශ්‍රී ලංකාවේ 204 වන එක්දින ක්‍රීඩකයා විදිහට ජාත්‍යන්තර තරඟවරම් ඊයේ දිනා ගන්නට සමත් වුණා. ඔහු ශ්‍රී ලංකාවට ක්‍රීඩා කරපු එක්දින ක්‍රීඩකයන් අතරේ 6 වන ලාබාලතම ක්‍රීඩකයා විදිහටයි එක්දින ජාත්‍යන්තර පිටියට පිවිසුනේ. ඕස්ට්‍රේලියා කණ්ඩායම විදුගේ ඩ්‍රීම් 11 එකට වඩා වෙනස්කම් දෙකක් සිදු වෙලා තිබුණා. ඔවුන් ට්‍රැවිස් හෙඩ් කණ්ඩායමට ඇතුළත් කරගත්තේ නැහැ. මානස් ලබුෂේන් මේ වෙනුවට කණ්ඩායමට ක්‍රීඩා කළා. ඒ වගේම දඟපන්දු යවන්නන් එක්කෙනෙකුගෙන් පමණක් ක්‍රීඩා කරන්නට තීරණය කළා. ඒ අනුව ඇෂ්ටන් ඒගා පමණයි දඟපන්දු යවන්නෙක්, නිත්‍ය දඟපන්දු යවන්නෙක් විදිහට ක්‍රීඩා කළේ. මිචෙල් ස්වෙප්සන් මේ කණ්ඩායමට ක්‍රීඩා කළේ නැහැ. ඔවුන් වේග පන්දු යවන්නෙක් ඒ වෙනුවට කැඳවාගෙන තිබුණා. ජයි රිචඩ්සන් තුන්වන වේග පන්දු යවන්නා විදිහට කටයුතු කළා. ධනුෂ් ගුණතිලක සහ ප්‍රථම නිශ්ශංක පළමු වරටයි ආරම්භක පිතිකරුවන් විදිහට ක්‍රීඩා කළේ. ඔවුන් දෙදෙනා ක්‍රීඩා කරපු පළමු තරගයේදීම ශතක සම්බන්ධතාවයක් ගොඩනගන්නට සමත් වුණා. තරග 18කට පසුවයි ශ්‍රී ලංකා කණ්ඩායම පළමු කඩුල්ල වෙනුවෙන් ශතක සම්බන්ධතාවයක් ගොඩනගන්නට සමත් වුණේ. පැට් කමින්ස් සහ ජොෂ් හේසල්වුඩ් වගේ ප්‍රබල පන්දු යවන්නන් ඉදිරියේ ගොඩනගපු මේ ශතක සම්බන්ධතාවයේ ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණු 300ක් කරා යන්න හොඳ අඩිතාලමක් බවට පත් වුණා. අර්ධ ශතකයේ ආසන්න වෙද්දී ධනුෂ් ගුණතිලක තමන්ගේ සංයමය බිඳගත් බවක් දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඔහු තරමක් කලබලකාරීව පන්දුවට පහර දීපු බවක් දැක ගන්නට හැකියාවක් ලැබුණා. කෙසේ වෙතත් ඔහු දැවී ගියේ දුවද්දී දැවී යාමකට හසු වෙමින් මාකස් ටොයිනිස්ගේ විශිෂ්ට පන්දු රැකීම සහ පන්දුව කඩුල්ල වෙතට බහර කිරීම මෙයට හේතුවක් බවට පත් වුණා. කෙසේ වෙතත් ධනුෂ්කට සහ පැතුම්ට මේ ලබාගත් ආරම්භය, මේ ලබාගත් අර්ධ ශතක ශතකයක් බවට පරිවර්තනය කරගන්නට මේ ක්‍රීඩකින් දෙදෙනාගෙන් කෙනෙකුට තිබුණා කියලයි විදුට හිතෙන්නේ. පැතුම් නිශ්ශංක දැවී ගියේ රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරන්න ගිහලා ෂෝට් තර්ඩ් මෑන් ක්‍රීඩකයා වෙතට පහසු උඩ පන්දුවක් ලබා දීමෙන්. කුසල් මෙන්ඩිස් මලකඩ කඩා දමමින් 2020න් පස්සේ ජාත්‍යන්තර පිටියේ තමන් වාර්තා කරපු ඉහළම ලකුණු සංඛ්‍යාව වාර්තා කරන්න සමත් වුණේ නොදැවී ලකුණු 86ක් රැස් කරගනිමින්. අංක 3 පිතිකරුවාගේ වගකීම මැනවින් ඉටු කරමින් පසුපෙළ පිතිකරුවන් සමග එකතු වෙලා ලකුණු 300 සීමාව කරා ශ්‍රී ලංකාව කැඳවාගෙන යන්නට කුසල්ගේ මේ ඉනිම හේතුවක් බවට පත් වුණා. ධනංජය ද සිල්වා දැවී ගියේ මිඩෝන් සිට ඩේවිඩ් වෝර්න ඉහළට ඉපිලි තනි අතින් රැකගත්ත විශිෂ්ට උඩ පන්දුවක් සමගින් ශ්‍රී ලංකාව ලකුණු 300ක් කරා යන ගමනේ පිතිකරන සැලසුම පිළිබඳව අපි පෙර දැක්මේදී කතා කළේ මේ විදිහට. කුසල් මෙන්ඩිස්ට පැවරෙන වගකීම තමයි මේ ලබාගත් ආරම්භය පන්දුවාර 30ක් 35ක් පමණ වෙනකල් ඇදගෙන යන එක. ඉතින් පන්දුවාර 40ක් වෙද්දී උපරිම කඩලු 4ක් බිඳ වැටලා ලංකාව ලකුණු 220ක් වගේ ප්‍රමාණයක් ලබා ගත්තොත් පැහැදිලිවම ශ්‍රී ලංකාවට ලකුණු 300 සීමාව ගිහිල්ලා තරඟ ජය ගැනීමේ හැකියාවක් ලැබෙනවා.
ශ්‍රී ලංකා පෙළ පන්දුවාර 40ක් අවසානයේ කඩලු 4ක් දැවි ලකුණු 214ක් රැස් කරගන්න සමත් වුණා. චරිත් අසලංක සහ කුසල් මෙන්ඩිස් අතරේ ගොඩනැගුණු සබඳතාවය මේට ප්‍රධාන හේතුවක් බවට පත් වුණා. මේ ලකුණු 300ක් කරා යන ගමනට ශක්තිය සැපයුවේ මේ දෙදෙනා ගොඩනැගපු මේ සබඳතාවය ඉතාමත්ම පරිස්සමෙන් ලකුණු වේගයක් තියාගෙන පන්දු 82ක් තුලදී ලකුණු 77ක් ඔවුන් පස්වෙනි කඩුල්ල වෙනුවෙන් එකතු කරන්නට සමත් වුණා. මේ තනතිරුවේ දඟපන්දු යවන්නට තිබිච්ච සහයෝගය නිසා එරන් ෆින්ච් මානස් ලබුෂේන්ව කැඳෙව්වා. ඔහුගේ ඉලක්කය බවට පත් වුණේ විකල්ප පන්දු යවන්න ඉදිරියේ ශ්‍රී ලංකා පිතිකරුවන් වැරදි පහරවල් වලට පෙළඹෙන්නට ඉඩ සකස් කර ගැනීම. ඉතින් මේ උපක්‍රමය හිතුවටත් වඩා සාර්ථක වෙමින් මානස් ලබුෂේන් තමන්ගේ පළමු එක්දින ජාත්‍යන්තර කඩුල්ල විදිහට දසුන් ශානකගේ කඩුල්ල දවා ගන්න සමත් වුණා. ඒ විතරක් නෙමෙයි ඔහු චාමික කරුණාරත්නගේ කඩුල්ලත් දවා ගනිමින් කඩුළු දෙකක් දවාගෙන ශ්‍රී ලංකා කණ්ඩායමට වේගවත් ප්‍රහාරයක් දියත් කරන්නට සමත් වෙන ක්‍රීඩකින් දෙදෙනෙක් ඉවත් කරන්න සමත් වුණා. කෙසේ වෙතත් වනිදු හසරංග අවශ්‍යම මොහොතේ ලකුණු අතරට පිවිසෙමින් ඔහු පන්දු 19ක් තුලදී ලකුණු 37ක් රැස් කරගත්තේ ජයි රිචඩ්සන්ගේ එක් පන්දුවාරයකදී පිට හතරේ පහර 5ක් එල්ල කරමින්. ඕස්ට්‍රේලියා පන්දු රැකීම ඊයේ තරම් හොඳ මට්ටමක තිබුණ නැහැ. අවුට්ෆීල්ඩ් එකේ පන්දු රැකීමේ දුර්වලතා කිහිපයක්ම අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඇතැම් විට අවුට්ෆීල්ඩ් එකේ තිබිච්ච තෙත සහිත ස්වභාවය යම්කිසි ලිසන සුළු ස්වභාවයක් අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. මේක මේ තත්වයට හේතුවක් වෙන්නට ඇති කියලා විදු හිතනවා. ලකුණු 300ක ඉලක්කයක් ශ්‍රී ලංකා කණ්ඩායම සම්පූර්ණ කිරීමෙන් පස්සේ ලකුණු 301ක අභියෝගයක් ඕස්ට්‍රේලියා කණ්ඩායමට එල්ල වුණා. ඕස්ට්‍රේලියා කණ්ඩායමේ ආරම්භක පිතිකරු ඩේවිඩ් වෝනර් ලකුණු නොලබා දැවී ගියේ මහේෂ් තීක්ෂණ යවූ පළවෙනි පන්දුවෙන්. මෙහිදී අපි කලින් එපිසෝඩ්ස් කිහිපයකම කතා කරපු උපක්‍රමය තමයි ඩේවිඩ් වෝනර්ව දවා ගැනීමට භාවිත කළේ. රවුන්ඩ් විකට් ඇවිල්ලා ඔහුගේ කඩුල්ල තුලට පන්දු යැවීම තුලින් ඔහුව කඩුල්ල මුවා කිරීමේ වරදට හසු කරගන්න මහේෂ් තීක්ෂණ සමත් වුණා. කෙසේ වෙතත් දෙවැනි කඩුල්ල වෙනුවෙන් ලකුණු 72ක සබඳතාවයක් ගොඩනගන්න ස්ටිව් ස්මිත් සහ එරන් ෆින්ච් සමත් වුණා. වැස්සක සේයාවක් දැක ගන්නට ලැබුණු නිසා ඔවුන් නියමිත ලකුණු වේගයත් පවත්වාගෙන යමින් තමයි පන්දුවට පහර දුන්නේ. වනිදු හසරංග එරන් ෆින්ච්ව දවා ගැනීමෙන් එක පන්දුවකට පස්සේ වර්ෂාව ඇද වැටුනේ අන්තර්ජාතික කාලගුණ වාර්තා සනාථ කරමින්. වර්ෂාව හේතුවෙන් මිනිත්තු 85ක කාලයක් අහිමි වුණා. මේ නිසා තරගය පන්දුවාර 44කට සීමා කරන්නට තීරණය වුණා. ඩක්වර්ත් ලුයිස් ක්‍රමයේ අනුව ඕස්ට්‍රේලියා කණ්ඩායමට හිමි වෙච්ච ඉලක්කය ලකුණු 282ක්. වර්ෂාවෙන් පස්සේ තරමක් පිටියේ ඉපිලීම තවදුරටත් අඩු වෙච්ච බවක් දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඒ වගේම දඟ කැවීමත් කලින්ට වඩා යම් තරමකට අඩු වෙච්ච බවක් දැක ගන්නට හැකියාවක් ලැබුණා. මේක ශ්‍රී ලංකා කණ්ඩායමට තරමක් අයහපත් ආකාරයෙන් බලපෑවා. මානස් ලබුෂේන් සහ ස්මිත් ලකුණු වේගය පවත්වාගෙන යමින් පන්දුවට පහර දෙද්දී පන්දුව අතර ගත්ත දසුන් ශානක තමන්ගේ දෙවෙනි පන්දුවාරයේදී මානස් ලබුෂේන් දවා ගන්නට සමත් වුණේ දුනිත් වෙල්ලාලගේ ලබාගත් උඩ පන්දුවත් සමගින්. පළමු පන්දුවාර දෙකේදී ලකුණු 21ක් ලබා දීලා තිබිච්ච දුනිත් වෙල්ලාලගේ හොඳ කම්බැක් එකක් දුන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍යම කරන කඩුල්ල දවා ගැනීමෙන්. ස්ටිව් ස්මිත්ගේ කඩුල්ල ඔහු දවා ගන්නට සමත් වුණේ. ස්මිත් පසුපාදයට ගිහිලා පොල් පහරක් එල්ල කරන්න උත්සාහ කරද්දී කඩුල්ල තුලටම පන්දුව යොමු කිරීමෙන් ස්මිත් බලාපොරොත්තු වෙච්ච තරම් එපිලීමක් පන්දුවේ තිබුණේ නැහැ. ඒ අනුව පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදීමෙන් ස්මිත් දැවී ගියේ දුනිත් වෙල්ලාලගේ අන්තර්ජාතික කඩලු දඩයමේ පළවෙනි ගොදුර බවට පත්වෙමින්. ප්‍රබල ඕස්ට්‍රේලියා කණ්ඩායම හමුවේ කිසිදු චකිතයකින් තොරව ක්‍රීඩා කරපු මේ 19 හැවිරිදි ක්‍රීඩකයා පෙන්눔 කළේ Taman ඉතාමත්ම ශක්තිමත් මනසක් සහිත ක්‍රීඩකයෙක් බව. ඔහු අවසන් පන්දුවාර කිහිපයේදීත් ප්‍රබල ඕස්ට්‍රේලියා පිතිකරුවන් හමුවේ කිසිදු චකිතයකින් තොරව පන්දු යවපු ආකාරය අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඔහුගේ පිටිය තුල බොඩි ලැන්ග්වේජ් එක තුලින් ඔහු කොයිතරම් ශක්තිමත් ක්‍රීඩකයෙක්ද කියන කාරණය මනාව කියාපෑව. අපි දැක්ක තරගෙන් පස්සේ ග්ලෙන් මැක්ස්වෙල් ඔහුව අගය කරමින් යමක් ප්‍රකාශ කරපු ආකාරය. ස්ටොයිනිස් සහ ඇලෙක්ස් කේරි ලකුණු වේගය ඉහළ නංවමින් වේගෙන් පන්දුවට පහර දුන්නා. 30 වෙනි පන්දුවාරයේදී වනින්දුට එරෙහිව පිට 6 පහරක් සහ 4 පහරක් එල්ල කරපු ස්ටොයිනිස්ව 3 වන පන්දුවේදී කෙලින්ම පන්දුව කඩුල්ලේ වැදීමෙන් දවා ගන්න වනින්දු හසරංග සමත් වුණේ. පිතිකරුවන්ගේ අභියෝග හමුවේ දෙවෙනි නොවන පන්දු යවන්නෙක් බව යලිත් සනාථ කරමින් චාමික කරුණාරත්න යොදා ගැනීමෙන් ඕස්ට්‍රේලියානුන්ගේ ලකුණු වේගය අඩාල කරන්න දසුන් සැලසුම් කළේ. ඉන්පසු එල්ලවන පීඩනයත් එක්ක තුරුම්පු පන්දු යවන්නන් යොදා ගැනීමෙන් කඩුළු ලබා ගන්න සැලසුම් කරමින් මේ සැලසුම සාර්ථක කරමින් 31 සහ 33 පන්දුවාර දෙකේදී චාමික ලබා දුන්නේ ලකුණු 6ක් පමණයි. අංක 7 පිතිකරුවා විදිහට අවස්ථානුකූලව පසුබැහැලා හිටපු මැක්ස්වෙල්ට තිබුණේ කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් අවසානයේ දක්වා රැඳීමේ වගකීම. මොකද ඒ වෙද්දී ඔවුන්ගේ ලකුණු වේගය නියමිත මට්ටමට ගෙන එන්න අනෙකුත් පිතිකරුවන් සමත් වෙලා තිබුණා. 34 වෙනි පන්දුවාරයේදී වනින්දුව ප්‍රහාරයකට ලක් කරමින් ඔහු ශ්‍රී ලංකා පන්දු යවන්නන්ට පීඩනයක් එල්ල කළත් වනින්දු Tamanගේ ඊළඟ පන්දුවාරය තුලදී ඇලෙක්ස් කේරි සහ පැට් කමින්ස් දවා ගැනීමෙන් පෙරලා පීඩනය ඕස්ට්‍රේලියානුවන් වෙතට යොමු කරන්න සමත් වුණා.
මහේෂ් දීක්ෂණ ක්‍රියාත්මක කරපු 37 වෙනි පන්දුවාරයේදී ලකුණු 15ක් ලබා ගැනීමෙන් පීඩනය නිදහස් කරපු ග්ලෙන් මැක්ස්වෙල් ජයග්‍රහණය කරා යන්න ඉඩකඩ හදාගත්තා. කෙසේ වෙතත් දුනිත් වෙල්ලාලගේ ක්‍රියාත්මක වෙමින් ඇෂ්ටන් ඒගාගේ කඩුල්ල ලබා ගන්න සමත් වුණා. කෙසේ වෙතත් පන්දු රකින්නන්ගේ සැලසුම් අවුල් කරමින් තමන්ට හුරු තමන්ගේ ප්‍රියතම රිවර්ස් ස්වීප් පහර මැනවින් ක්‍රියාත්මක කරපු ග්ලෙන් මැක්ස්වෙල් ඔවුන්ව ඉලක්කය කරා අරගෙන යන්න සමත් වුණා. දුෂ්මන්ත චමීර ක්‍රියාත්මක කරපු අවසන් පන්දුවාරයට පෙර පන්දුවාරයේදී 6 පහරක් සහ 4 පහරක් එල්ල කරමින් ඔස්ට්‍රේලියාවට කඩලු දෙකක සියුම් ජයග්‍රහණයක් ලබා දෙන්නට ග්ලෙන් මැක්ස්වෙල්ගේ ඉනිම සමත් වුණා. ග්ලෙන් මැක්ස්වෙල් වගේ ප්‍රබල පිතිකරුවෙක් හමුවේ 42 වෙනි පන්දුවාරයේ දුනිත් වෙල්ලාලගේට ලබා නොදිය යුතු පන්දුවාරයක් බවයි ඇතැමුන් ප්‍රකාශ කරන්නේ. කෙසේ වෙතත් විදුනම් දකින්නේ දසුන් ශානකේ අවස්ථාවේදී අවස්ථානුකූලව තමන්ට ගන්න තිබිච්ච හොඳම තීරණය ගත්තා කියලා. මේ පන්දුවාරය තුලදී ලකුණු 11ක් ලබා ගන්නට සමත් වුණා. නමුත් ඒ වෙලාවේදී වේග පන්දු යවන්නෙක් යොමු කළා නම් වේග පන්දු යවන්නාගේ පන්දුවේ තිබෙන වේගය හමුවේ මැක්ස්වෙල් අනිවාර්යෙන්ම ලකුණු ලබා ගන්නවා. මොකද ඔහු වේග පන්දු යවන්නන්ට පන්දුවට පහර දෙන්න ප්‍රියතාවයක් දක්වන ක්‍රීඩකයෙක්. ඉතින් දඟ පන්දු යවන්නේ කියදවීමේදී දඟ පන්දු යවන්නගේ පන්දුවේ වේගය අඩු නිසා පිතිකරුවාට සිදු වෙනවා තමන්ගේ පව එක යූස් කරලා පන්දුවට පහර දෙන්න. ඉතින් මෙන්න මේ නිසා තමයි දඟ පන්දු යවන්නන් යොදාගත්තේ. ඒ වෙද්දී දුනිත් වෙල්ලාලගේ තාමත්ම හොඳින් පන්දු යවලා තිබුණා. මහේෂ් දීක්ෂණ ඊට කලින් පන්දුවාරයේදී ප්‍රහාරයකට ලක් වෙලා තිබුණා. හොට එරෙහිව ලකුණු 15ක් ලබාගෙන තිබුණා. නමුත් දුනිත් වෙල්ලාලගේ පළවෙනි පන්දුවාර දෙකේදී ලකුණු 21ක් ලබා දුන්නාට පස්සේ තාමත්ම හොඳ කම්බැක් එකක් දෙමින් හොඳින් පන්දු යවලා තිබුණා. ඉතින් ඒ නිසා ඒ අවස්ථානුකූලව ගන්න තිබිච්ච හොඳම තීරණයක් විදිහටයි විදුනම් දකින්නේ. ඉතින් තරගෙන් පස්සේ අපිට විවිධ දේවල් කියන්නට පුළුවන්. නමුත් ඒ වෙලාවේදී ඕස්ට්‍රේලියානුන් හිටපු තත්ත්වය මොකද ඔවුන් ලකුණු වේගය පවත්වාගෙන ගිහිල්ලා තිබුණේ රණ බෝල් ගේම් එකකට වඩා අඩු ලකුණු සංඛ්‍යාවක් ඔවුන්ට ලබා ගන්නට තිබුණේ. ඉතින් මේ නිසා මැක්ස්වෙල්ට තරම් පීඩනයක් තිබුණ නැහැ. ඒ වෙලාවේදී කවුරුන් පන්දු යවන්න ආවත් ඔහු ඔහුගේ සැලසුම ක්‍රියාත්මක කරනවා කියන එකයි විදු දකින්නේ. අනිත් අතර දුනිත් වෙල්ලාලගේ කියන්නේ මේ වගේ අත්දැකීම් නුහුරු නුපුරුදු ක්‍රීඩකෙක් නෙවෙයි. වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ නායකයා විදිහට පසුගිය වසර දෙක පුරා අපි දැක්කා ඔහු heart attack හැදෙන මැච් ගණනාවක් ශ්‍රී ලංකා යවුන් කණ්ඩායම ජයග්‍රහණය කරා මෙහෙව්වා. පිතිකරුවෙක් විදිහට දස්කම් දක්වමින් ඒ වගේම පන්දු යවන්නෙක් විදිහට දස්කම් දක්වමින් තුන්නිරියව්වෙම දස්කම් දක්වමින් ඔහු මේ වගේ ප්‍රෙෂර් සිටුේෂන්ස් ඕන තරම් හැන්ඩල් කරලා තියෙනවා. ඉතින් මේ නිසා දුනිත්ට මේක අලුත් දෙයක් නෙමෙයි කියලයි විදු දකින්නේ. මේ තරගේ කැපී පෙනෙන ටර්නින් පොයින්ට් එකක් විදු දකින්නේ නැහැ. තරගේ ආරම්භයේ සිටම 50-50 දෙපැත්තටම තිබිච්ච තරගයක් විදිහටයි විදු දකින්නේ. තරගෙන් පරිබාහිර දෙයක් පිළිබඳව කතා කළොත් වැස්ස නිසා තනතිරුවේ ඇතිවෙච්ච වෙනස්කම මේ තරගයට යම් ආකාරයක බලපෑමක් සිදු කළා. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායමේ පරාජයට හේතුව වැස්ස කියලා අපිට කියන්නට බෑ. නමුත් තනතිරුවේ ඇතිවෙච්ච වෙනස්කම යම් තරමක අවාසිදායක තත්ත්වයක් ශ්‍රී ලංකාවට නිර්මාණය කළා. ශ්‍රී ලංකාව වෙනුවෙන් එක් දින වරම් හිමි කරගත්ත ලාබාලතම ක්‍රීඩකයා සුදත් පැස්කුවල් 1979 වසරේදී ඔහු ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනකොට ඔහුගේ වයස අවුරුදු 17යි දින 237යි. අරවින්ද ද සිල්වා අවුරුදු 18න් තමයි ශ්‍රී ලංකා එක් දින කණ්ඩායම නියෝජනය කරන්නේ. දුනිත් වෙල්ලාලගේට වඩා ලාබාල වයසේදී ශ්‍රී ලංකා කණ්ඩායමට එකතු වෙච්ච ක්‍රීඩකයන් විදිහට අර්ජුන රණතුංග, ප්‍රමෝදේ වික්‍රමසිංහ සහ අකිල ධනංජය සටහන් කරන්නට හැකියාවක් තියෙනවා. කුසල් මෙන්ඩිස් තමන්ගේ 18 වෙනි එක්දින අර්ධශතකයේ වාර්තා කරද්දී පැතුම් නිශ්ශංක තමන්ගේ 3 වන එක්දින අර්ධශතකයේ සහ ධනුෂ ගුණතිලක තමන්ගේ 11 වන අර්ධශතකයේ වාර්තා කරන්න සමත් වුණා. ස්ටිවන් ස්මිත් වාර්තා කළේ තමන්ගේ 26 වන එක්දින අර්ධශතකයේ, ග්ලෙන් මැක්ස්වෙල් තමන්ගේ 23 වන අර්ධශතකයේ වාර්තා කරමින් ඕස්ට්‍රේලියා කණ්ඩායම ජයග්‍රහණය කරා කැඳවාගෙන යන්නට සමත් වුණා. වනිදු හසරංග කඩලු 4ක් තබා ගැනීමට සමත් වුණේ තමන්ගේ එක්දින දිවියේ හොඳම පන්දුවෙම වාර්තා කරමින් ඒ වගේම කඩලු 4ක් තබාගත්ත පළමු අවස්ථාව සටහන් කරමින් වනිදුට ලැබෙන්නට තිබිච්ච තරගයේ වීරයා සම්මානය මැක්ස්වෙල්ගේ ඉවසිලිවන්ත එනිමත් එක්ක මැක්ස්වෙල්ට හිමි වුණා. මේ තරගයේ නියම තරගයක් විදිහට සටහන් කරන්නට පුළුවන්. දෙපිලේ ක්‍රීඩකයන් 22 දෙනා අතරින් 18 දෙනෙක් ප්‍රතිකරණයේ යෙදුණා. ඒ වගේම 14 දෙනෙක් පන්දු යැවීමේ නිරත වුණා. අර්ධශතක 5ක් වාර්තා වුණා. කණ්ඩායම් දෙකෙන්ම හොඳ කලෙක්ටිව් පර්ෆෝමන්ස් එකක් වාර්තා වෙච්ච තරගයක් විදිහට අපිට මේ තරගය සටහන් කරන්න පුළුවන්. ඉතින් තියුණු තරගයකින් පස්සේ ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව දෙවැනි එක්දින තරගයට හෙට දවසේදී පල්ලේ කැලේ පිටියේදී යලිත් අවතීර්ණ වෙනවා. මේ තරගය පිළිබඳව අපි වැඩිදුර තොරතුරු පෙරදැක්ම වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් පෙරදැක්මත් එක්ක ඉක්මනින්ම හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමවරගෙන යන්නේ. ජය වේවා හැමෝටම.
සාමාන්‍ය පෙළ ඔන්ලයින් ICT පන්තියට දැන්ම ලියාපදිංචි වන්න. විෂය නිර්දේශය මුල සිට සරලව. උසස් පෙළ සාමාන්‍ය පෙළ වසර 8ක පළපුරුද්ද සමග මොද්දකාංග ඉංජිනේරු ඉමාල් විජේකෝන්. සාමාන්‍ය පෙළ ඔන්ලයින් ICT පන්තිය දැන්ම ලියාපදිංචි වන්න.